Walk without limits beyond the horizon. Spot on tour. කොහොමද ඔයාලට? කොහෙද යන්නේ? ඊළඟ බලමු. අද අපි කොහෙද යන්නේ කියලා. යන්න මාත්. මෙන්න මේ පිටිපස්සෙන් දෙන තනවාට තමයි අපි මෙතෙන්ට ආවේ. මම ආවේ ජාමරයිත් එක්ක රාවණායත් එක්ක පාක් එකේ. ජාමරයිගෙන් මොකද කරගමු? මෙතන එකට අපිට මොකද කරන්නේ? ජාමරයි. ඔය මෙතන ගයිස් අපි දැන් ඇඩ්වෙන්චර් ඇක්ටිවිටි එකක් කරන්න යන්නේ. මේකේ නම තමයි කොම්පියුටර් ජම්ප් එකයි රොක් ස්ලයිඩ් එකයි තමයි මෙතන ඇක්ටිවිටි එක තියෙන්නේ. අපි බලමු මේ ගලෙන් තමයි අපි සිත් වෙන පහළට එන්නේ. උඩින් තමයි කොම්පියුටර් ජම්ප් එක දාන්නේ. අපි බලමු මේකේ කොහොමද එක්ස්පීරියන්ස් එක කියලා. අපේ නම් එක්ස්පීරියන්ස් එකක් අරන්